मम्मी को प्ले करें मम्मी मरना चलो कुछ प्ले कर मेमी वीडियो देखे तम तुम पुड़ो प्ले कर मे आशे मरा तीन गोल मेवागे आश अती गुड़का आश अति गुडम आश अति मेवागे से अलते गुक मिलकान दुकान बैड सामान लुक गई थिंग अब पड़ी मुद्दे रुपया दिदाह अड़ मुद्दे की मेवा उपट बैड गेदर दीम हजरा गाइनि अत्र मर इंकना वचन इंकन बे थिंक इक हदन अदल मे तीन मैं हद बेग मेक तीन मे बैड हतरा अटक तीन मेक मिजनल की हजल तीन मे मद की तिना दीक हदल इवरा मेके मे क्यी अटम इक साइज मील तिना को मे इका हदने इका मे अटम हदागन इक लुक देखने ඉතින් මං කියලා දෙන්න අද මේ එක මේ ප්ලේට් එකක් හරි එකක් හදුවත් ඉතින් මේ ටික හදාන්නේ ලොකු දෙයක් නෙමෙයි. ඉතින් අපි යන් අද වැඩේට ඔක්ටෝ බැඩ් එකක් හදමු. අප බලමු මොනවද මේ අපි ඔක්ටෝ බැඩ් එක හදන්න ඕන කියලා. ඉතින් මේ මුලින්ම මම මේ ආඩිනෝ වලින් හදන්නේ. ආඩිනෝ වලින් හදන්නේ සාපේ මේ වගේ ආඩිනෝ නැනෝ බෝඩ් එකක් ඕනේ. ඉතින් මම මේ නැනෝ බෝඩ් එක මං කලින් හදපු මේකට පහල තියෙනවා. මම ඉතින් මේක ගැන කියලා දෙන්නම් ඔක්කොම කොහොමද කරන්න කියලා. මම මේ අවශ්‍ය බල්ටි කියන්නේ මේ නැනෝ බෝඩ් එක ඕන. මේ නැනෝ බෝඩ් එක සාමාන්‍ය රුපියල් मैं दस रुपये पाँच सी अक्वा गेम मैं नैनो बोर्ड गण पुआ आड़ो नैनो कम हरियाणा मुकद ऊन के पोर्ट गण मे लियनाडो बोर्ड गण आड़ो थिंक मिलेंग अदा थिंक आड़ो नैनो बोर्ड मे आप मे वे कदगा पुड़वा मुकद इनपुट अटक देने पुड़वा मे नो मुकद ऊन के ना इनपुट देने पुड़ा हत मुकद प्लेट अटक तीन इनपुट अटक देने इनपुट अटक देने मिता मे इनपुट अटे अभी नैनो एक तोर कटो इवागे मवन आप पापल गलवी गल इवागे आप गुडका पीसो प्लेट पीसो प्लेट इतम आपको टाइम मे आप नोई तुटना मेके नोई गील मे नैनो रीड कलर लपड़ो कंप्यूटर तम मे सिग्नल अभी मे वेड अनिवार्य कंप्यूटर अवश्यम कंप्यूटर आने मे वेगा बे मे कंप्यूटर मे इनपुट सिलेक्ट कराने आपे सॉफ्टवेयर खाला मैं इतना की दिना मे मेरा पीस प्लेट सामान पीस प्लेट मेकना सेंटीमीटर तुना सैज लुक तरह पड़ी गाँव लुक तरह आपे सेंसीटिव होता है मुकदमे सेंसीटिव अड़ो वेड मार इवे मे आप वन मेगा वन एम का रेजिस्टर अटाक प्लेट आटर रेजिस्टर अटाक होगा पीस प्लेट अटाक हो अब हार्ड बोर्ड का हार्ड बोर्ड अद हार्ड बोर्ड सामान साइज मैं मगल पह पहतम अरती मे कोई मगल पहा पहे को अरती मेवागे क्या अटाक हो मम्मी कई हदल पेना कर्नाटी पेना इवागे रबर शीट इकड दिखाने अटाई दास रबर से मेवागे मेम कदम तटक रही मेके सिग्नल अने प्लेट अंड बेह मेके रीडीन का अने प्लेट सर मेक मे अदा मेके रीडीन का अने तेनालीर सर मेवागे आप रबर प्लेट दिखे मेक मेवागे सिखर का ना तट टोटो सर्दे तड़ना तटे सर्दे सर मे मेवागे रबर प्लेट दिए दें दी मे वैब्रेशन अड़कान क्वेश्चन के मम्मी हदने के संपूर्ण मुड़ी मब्बल मे पीस प्लेट कनेक्टर का सर टाइक मे बाई का कोने मैं मेवलिता अभी प्लेट अटम सेट करना अरे अभी बल प्लेट आड़ी सला पहाड़ी अभी मे पीस प्लेट की पहागन सामान्य पीस प्लेट पहा बहुत बहुत सामान्य शोपी पहागन पहा मैं मन की अंदा पीस प्लेट मेद तम मेत तम दान वटे मे गोल पड़ती है दिन विनाशन मे अड़कना अनिवार्य दिन फ्लैट बलगा हेमंत वाल दिख पाट दिखा लेसी
එතකොට මේක සුදු පාටක තම දන වටේ තම රින ඉතින් දැම්ම මේ පාහට කියල් දෙන්න මේ අපි දැන් වන් මෙගවම් රේස්ටන් එක අපි පාහන්න ඕන එකක්ගයක් දැනටත් එකක්යක් රිනටත් ඒකන දරිනක් නෑ මේ රේස්ටන ගෙන කැමතිද මේජ පාහගන්න මෙම දෙපැත් විදිර පාගන්න රේස්ට ගන්න පාගෙන පාගන්න පෙන්න්නට පාහනකි ම කිව්වගේ පහගත්ත මේ විදියට ෆේස්ටන් එක දනාක්ගඩ හින්නක් වෙලා මේ විදි පහගෙන වගේ මේ මේ මෙතනින් ධනවායරක මේ විදියට විනවායරක මේ විදියට අපි පාරි දෙක් ගන්නවා වැඩි නහරි මේ විදිරම් කරගන්න ඉතුරු ප්ලේට් අටත් හරි අපි ප්ලේට් එකන පාග නිර දැ අපට ඕන මේ ගලූගන්න එක ගලූගන්න ත අපි කලබන්න මුොල් ලේසි වැඩේ මුො තම් කියක් කලා නනි සා වෙන ගරම කිවස් කර ඒක සාව ගලූගන්නකම ගන්න පොත ගුවන්නයකත්තු එච මිලක්න්න මේ පොටි ිඳර ගන්න ගල මේ ගලූගන්නක යුස් කර අපි ලේසි වැඩ කරගන්න අබල මේ කොහොමද පිස ප්ලේට් එක අපේ ප්ලේට්කට සෙට් කරගන්න කියලා හරි අප දැම්බල පිස පලේට් කොම පලේට සෙක් කරන්ගේ සාමන දැම අපි මේ ප්ලේට් එකට තක්ටු කරදදි සිගනල් එක මේ පිස පලේට් එකට එන්නවා ඒනිස අපි පිස ප්ලේට් එකම ප්ලේට් එක යටටින් මෙදිර පොඩක් ගලූටිකක් ගාලා මැද මේ විදිර සෙන්ටර් එකට හයිකරගන්න මේගේ තමනය මැදට මේක සිගනල් එක මේකට වෙන්න ඕන එකක්ස දැන්ම ඉදම හයිකර ගත්ත වයක මේ වගේ අරගෙන ඔය අනිවර මත දයන් මම ධනවායක දාදීන වට පේනවා ධනවායරක් කොල විදියට දාර්දී හොට අමතකරන මේ ධනවායකට මේ අයින ගට අදදාගන්න පුල ොට අමතක මතකන තිවෙන්න ද මේකරම දන්න දන මල්ලු මේ අනිවාල වැට කරන්න මකත පොි ප්‍රශ්නයක් වෙන පුලා වගේ මෙද වායක මත දරට ලුටි ගදාගන්න වැඩි හොඳර මේදිර කරගත්තා දැන් හරිද මේ කුඩි උඩින විසාහ යටින් මේ වගේ රබර් ප්ලේ සාමානය මොකක් හරි රබ එකක් අලෝගන්න ගොඩක් හොඳයි මුගන්න ඇතම් එක නොයිස්ස එක නිතවල නපුලො කරම ගලුවක යුස් කන මේ වගේ වටයම ගාගෙන මම ඇතම ඩමිය එක කද නොගොල්ට පෙන්න්න මම එක හදල ඉවරයි මේ ට පෙන්න්න නො සතම හන්තරමි කියල් දෙන්න මේගේ හොඳර ගම්මක් ගාලා ගලූ නැත්තං මල්ඩි ප්‍රෝන්්නත් යුස් කන පුළුව මේගේ මේක පැත්ත කලෝ ගන්න ඒවගේ මේක පුඩ පැත්තත් මේදර් ගලුව එක යුස් කරලා අලෝගන්න පුළුව හොඳ අලෝගන්න මොකද ම පෙන්න්න නොසා මේ ටිකක් අඩුවෙන් අලුවන් හොඳ අලෝගන්න මොකද හෙමුණොත් මේ නැත්තන් ගැලවෙන්න හෙම් බලන මේ වගේම ඉතුරු හතත් හදාගන්න ඔය තැන මේ දැක් හැද මේගේ මිතුර හතත් හදාගන්න හරිල සිතින් ලොකු වැඩක්න මේදවාය කරගෙන මේක ප්ලේට් හදාන්න පුළුව ඉතින් ඊළඟට අපි දැන් මේක මේ ප්ලේට් අටම සෙට් කරද්දි දැන් මම පෙන්න්න මගේ ඔක්ට පැඩක් ගැනලදන්න මේදිය ප්ලේට් අටම සෙට් කරම එකක් ගලවතට පෙන්න්නත් එක මේ සෙට්කර දැ මේකෙන් ගෙන නොවිස් එක දැට පේෙන මම කුෂණ කත්දා හයිකරදීම මේක නිකන් දැන් අර මවන්්ටැකුට ශොකට්ටැකුට තියෙනවාගේ මේ මේකෙන් ගෙන අපි දැම්ම එක තට්ටු කරන එක තාමන මේ වගේ ස්ටික්ෙන් තට්ටු කරනකට මේක ප්‍රීඩින් එන්න බෑ මේකට හෙමවත් මේ දෙකම රීටෙන කරන්න ඒක අඩු කන්තර මේ කුෂණ එක දාල් තියන්න මයකත් කරනට කියල් දෙන්න කොහොමද කරන්න කියලා මම මෙතන ගැල්තින අඟල් කාලි කුෂන් සාමාන්‍ය අඟල් භාගය වගේ කුෂණයක්ුණ තනි පාට අලවන්න පුළුව ම මේ දැමක ඩබල් කරලතම අලවන්න මේ අඟල් කාල නිසා මයකනිසා මේ විදිර මේ ඩබල් කරලා අලෝගන්න කියන් මේම ගම් පැත්තක් ගාගෙන මේ විදියට දෙක නවාගන්න දෙක නව මේ කරමේ උස වැඩි වෙන එතකොට ගණකම වැඩි වෙන මේ විදි අඟල් භාග වගේ තියවන තන් පාට අලවල් දාන්න මොකද මේ මට අඟල් භාග හොයාගන්න බලන මයික සංකල් කාල තමයි මේ දෙකරනව අඟල් භාග කරන්න මේකින් තමයි මේ අර සාමාන්‍යය ශොකට් ගතියෙන්නේ නැත්තං රේඩී අනිත්‍යවලට ය දැම කරන්නවන අපේ දැම් ප්ලේට් එක පිස ප්ලේට් හයකර අටර නිසා අපි පිස පලේට් එක පත්ත ම කුෂණ එක තයිකරන්න විදි හරි අවශ්‍ය ගාන්න මේ විදි පිස ප්ලේට් එකට අපි මේක සෙට් කරන්න කුෂන් කල මේ ගම්ටු යාගෙන මේ විදියට දරවාට සවි කරගන්න කුඩු දෙපැත්තට සෙට් කරම් ඇති අතර පැත්තරම ඔන්න ඇති අවස්ථාව වන්න දෙපත්තර දෙකම් හොඳට මැති මේ විදියට කුෂන් දෙක සවි කරගන්න දිග කෑලි කොපලා හදාගන්න හරි මේ විදියට හදාගත්ම දැවට පේ දැම මෙම උඩ තියෙන
එකට අර මේකෙන් ගැන අර ෂොකට් එක වගේ නිසා මේකෙන් අර රීඩි අනිත්‍යයට යන්න බලන්න මොකද මේක අපි තට්ටු කරා ඒ විදිහට අටම හදාගන්න දැන් මම මගේට පෙන්වන්නම් මේ මම එකක් ගලවගත්ත ඕගොල්ලෝ පෙන්වන්න ඕන නිසා දැන් මේ වගේ ප්ලේට් හටක් තමයි මෙතන තියෙන්නේ ඉතින් මේ මේ විදිහට මම මේක මෙහෙම ගම් ගාලා මේක නම් මේකට විදිහට මේ විදිහට අටම බැලන්ස් එකේ මේ වගේ අලෝ ගන්න හරි එහෙනම් අලෝ ගත්තම මේ අටම හරි දැන් පේනවා ඉතින් මේ කැම් එකට හතර අටම එකපාරට පේන්න විදිහක් නැහැ මේ පේනවා ඉතින් දැන් මේ අටම එකට සෙට් කරලා දින මේ වගේ පොඩි අතරක් තියන්න ඒක ලස්සනත් එක්ක අනිත් රීඩින් එන්න බලන්නේ නැහැ ටිකක් දුර වැඩි වෙන එක ඒ වගේ මේ යට ගන්න ප්ලේට් එක ටිකක් මාත ප්ලේට් එකක් ගන්න මොකද හයි එකක් ගන්න හරි දැන් අපි මේ මූලික වැඩ ආදීන ඉවරයි දැන් අපි බලන්න ඕනේ මේක මේ මම කිව්වා මෙතන මේ ආඩිනෝ එකට වයර් සෙට් කරන්න හැටි කියලා දෙන්න ඕන ඉතින් මේ කතින් ඉත ලොකු දෙයක් නැහැ ආඩිනෝ එක වයර් සෙට් කරන එක නම් මම ඊළඟට මගේ ස්ක්‍රීන් එකෙන් කියලා දෙන්නම් කොහොමද මේකට වයර් සෙට් කරන්න කියලා මට මෙහෙම කියලා දුන්නොත් ඔයගොන්ට අමාරුයි ඔයගොල්ලෝ තේරුම් ගන්න තමයි ඉතින් ස්ක්‍රීන් එකෙන් මම මේක ෆොටෝ එකක් දාලා කියලා දෙනවා ඒක ලේසි වඩ වයර් සෙට් කරන්න හැටි බලන්න අපි යන් දැන් ස්ක්‍රීන් එක හරි අපි දැන් කලින් හැදුවා අපේ මේ ඔක්ටපෑඩ් එකේ මූලික අයිටම් ටික කියන්නේ පෑඩ් එකේ පෑඩ් 8 හදන හැටි කියලා දුන්නා මම ඔයගොල්ලන්ට ඉතින් දැන් මම මේ බෝඩ් එකේ පේනනවා ලේසි දැන් මට මේ වගේ ස්ක්‍රීන් එකේ මේ වගේ පේන්නනේ ඔය ලේසි බලන්න ලේසි තේරුම් ගන්න ලේසි ඉතින් මම කිව්වා වගේ මෙතන මේ ප්ලේට් අට මේ විදිහට සෙට් කරලා තියෙනවා මේ වගේ ප්ලේට් අට 1 මෙගා ඔම් රෙජිස්ටර් එකත් එක්ක මේ විදිහට කනෙක්ට් කරලා තියෙනවා ඒක මම කියලා දුන්නා කලින් ඉතින් ඊට පස්සේ තියෙනවා දැන් අපේ මේ නැනෝ බෝඩ් එක ගත්තම නැනෝ බෝඩ් එකේ මේ ඔයගේ මේ අතර හරව ගත්ත මුඩ අතර වම්මත පැත්ත සයිඩ් එකේ තියෙනවා මුලින්ම මේ ඉන්පුට් පින් ටික තියෙනවා මේ ඇනලොග් පින් ටික තියෙනවා එතකොට A0 වල ඉඳන් A7 වෙනකම් මේ මෙතන ඉඳන් A0 වල ඉඳන් A7 වෙනකම් පින් ටික තියෙනවා එන A0 කියන්නේ පළවෙනි පින් එක ඒ වගේම 7 කියන්නේ 8 පින් එක ඒ 8 වෙනි පින් එක ඒකට හිතන්න පුළුවන් තේරෙනවා කියන එක මම ඔයාලට මොකද්ද කියලා කියන්නේ ඒ වගේ මේ පල්ලෙහාට යනවා තියෙන මේ ග්‍රවුන්ඩ් එක ග්‍රවුන්ඩ් එක කියන්නේ මේ අපේ 8ේම ග්‍රවුන්ඩ් එක එක ලයින් එක තමයි සෙට් වෙන්නේ ඒ කියන්නේ අපි මේ ප්ලේට් වල ධන ලයින් එක ඇවිල්ලා කෙලිම සෙට් වෙන්නේ මේ දැන් එක ප්ලේට් එකක් ගත්තොත් දැන් මේ ප්ලේට් එක ගත්තොත් මේකේ ධන ලයින් එක මගු වල ගැටයක් දාගන්න කියලා වට කලින් ඒ ධන ලයින් එක මෙහෙම ඇවිල්ලා A1 එක සෙට් වෙනවා මේක මේ පිළිවෙලක් නැහැ ඔබට මේක A1 එකට සෙට් කරන්න එහෙම එකක් නැහැ මේක ඔබට ඒක සොෆ්ට්වෙයාර් එකෙන් හදන්න පුළුවන් අපිට ඒක නෙට් එක වැඩ කරන්නේ නැති ඒ සිස්ටම් A1 එකට ධන පින් එක මේ වගේ සෙට් වෙනවා ඒ වගේ ඊළඟ ප්ලේට් එකේ A2 එකට මේක ධන පින් එක සෙට් වෙනවා ඒ වගේ ධන පින් 8ම මේ A0 වල ඉඳන් A7 වලට ආ සෙට් කර ගන්න ඕන මේ විදිහට එතකොට ඒ සයිඩ් එක හරි මේ ටික ඊපස්සේ අපි මේ හැම ප්ලේට් එකෙම රින ලයින් එක ඔක්කොම එකට කර ගන්න ඕන කියන්නේ මේක රිනයි මේක රිනයි මේක රිනයි මේක රිනයි මේ රින 8ම එක ලයින් එකකට අරගෙන ඊළඟට ග්‍රවුන්ඩ් එක මෙතන ෆික්ස් කර ගන්නවා අපිට මූලික වලට කියලා එතකොට මේ සෙට් එකේ වැඩි ඉවර වෙනවා ඊපස්සේ මම මෙතන මේ පොඩි LED එකක් දාලා තියෙනවා ඒ කියන්නේ අපි මේක දැන් මේ එකකට හරි මේ ටච් එකක් දුන්නොත් මේ LED පත් වෙන ඉඳලා කෝඩ් එක හදලා තියෙන්නේ ඉතින් ඔයාලට පුළුවන් මේ LED එක පහ ගන්න එතකොට ඔයාලට කර ගන්න ඕන මේ වගේ බෝඩ් එකක් ගත්තම මේකේ බෝඩ් එකේ දකුණු අර සයිඩ් එකේ තියෙනවා මෙතන ග්‍රවුන්ඩ් එකයි මෙතන තියෙනවා D2 කියලා. ඒ D2 පින් එකකට තමයි මම ප්‍රෝග්‍රෑම් කරලා තියෙන්නේ. D2 එකට LED එකේ ධනාග්‍රයත් D2 එකේ ධනාග්‍රයත් මෙතන ග්‍රවුන්ඩ් එකට LED එක ඍණාග්‍රයත් පාස් කරගත්තොත් ඔයාලට මේ LED එකත් වැඩ කරවන්න පුළුවන්. මේක අවශ්‍යම නැහැ. ඉතින් මේර ඕනනම් විතරක් මේක කරගන්න. එතකොට මේ වලට එක වැඩ කරන තීරුණක් බලගන්න ලේසියි. එතකොට මේ අපේ බෝඩ් එකේට සිග්නල් එනකොට බලන්න ලේසියි. ඉතින් මම අර කලින් කිව්වා වගේ මේ විදිහට මේක පහ ගන්න ඕන. ආයි මම කියනවා මේකේ ධන පින් ටික මේ A0 වෙන ඉඳන් A7 වලට පහ ගන්න. කිසිම පිළිවෙලක් නැහැ. ඔයාලට කැමති විදිහට පහ ගන්න පුළුවන්. ඒ වගේම ඍණාග්‍ර 8ම එකතු කරලා මේ ග්‍රවුන්ඩ් එකට දෙන්න පුළුවන් මෙතන පින් එක. මෙතන ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. මේ පැත්තේ ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. ඔයාලට කැමති ග්‍රවුන්ඩ් එකට දී ගන්න පුළුවන්. ඉතින් මම නම් මෙතන දෙක දීලා තියෙන්නේ. ඒ විදිහට කරගන්න පුළුවන්. එහෙම කරාට පස්සේ අපි ඊළඟට බලමු අපේ වැඩ ටික ඉවරයි. ඒ කියන්නේ අපේ හાર્ඩ්වෙයාර් සයිඩ් එක ඉවරයි. ඊළඟට තියෙන සොෆ්ට්වෙයාර් සයිඩ් එක. සොෆ්ට්වෙයාර් ටික කොහොමද කරන්න දාගන්නේ අපේ ලැප් එකට දාගන්න, මැෂින් එකට දාගන්න, කොහොමද ඒක සෙටප් කරගන්නේ? ඒ ටික මම ඊළඟ වීඩියෝෙන් කියලා දෙනවා. මොකද මේ වීඩියෝෙන් කරන්න බෑ. මේ වීඩියෝ මම මූලික ඒ කියන්නේ පාර්ට් 1 එක විදිහට තමයි මේක ගන්න. මොකද මේ ලොකු වෙනවා වීඩියෝ එක හැමෝම බලන්න කම්මැලි නිකන් බෝරින් වෙන නිසා මටත් කම්මැලි මේ වීඩියෝ එක සම්පූර්ණ එකක් දැම්මා. ඉතින් මේ වැඩේ කරන්න. ඉතින් අබල ඊළඟ පාර්ට් එකෙන් කොහොමද මේක අපි ලැප් එකට කනෙක්ට් කරන්නේ, කොහොමද මේකේ ඉෂුස් හදන්නේ, සහ සොෆ්ට්වෙයාර් තියෙන ඩවුන්ලෝඩ් කරගන්න ඒ ටිකත් මම කියලා දෙනවා කොහොමද කරගන්න කියලා. ඒව ලින්ක්ස් එහෙම දාන්නම්.
අපි පාට්ටු එක බලම් මේ උඩේ වැන්න ලිින්කෙන් බලන්න පුළුවන් පාට්ටු එක වීඩියෝ මුක් දෙනකො දිතන ඔයාලා දාලා පල්ලෙන් කමෙන්ට් කරන්න යාළුවන්ට බලන්න වීඩියෝ ෂෙයා කරන්න මොකද මේ ලොක්ඩවුන් කාලේ ගෙදරලා ඉන්න එකේ මේ වගේ ඔන්ලයින් ගෙන්න ගන්න පුළුවන් මේ වගේ බඩු ඉතින් ඔන්ලයින් සයිට් වල තියෙන මේ වගේ ගෙන්නගෙන ඉතින් කරලා බලන්න ඇත්ත ලොකු වියදමක් යන්නේ නැහැ ඉතින් ජුලියට එක්කලා බලන්න අනිවාර්යයෙන් මගේ channel එක subscribe කරන් තා මේ වගේ වීඩියෝ මම ඉදිරියට තරන් එන්න අත් මගේ ඊළඟ එක සෙට් වුණාට ගොඩක් ස්තුතියි අපි ඊළඟ වීඩියෝ හම්බ අපි random plus ස්ස්